ආයිබෝවන් ඔයගොල්ලෝ අද එකතු වෙලා ඉන්නේ Table Tips YouTube channel එකත් එක්ක මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ අඩු වියදමින් කේක් පොප්ස් ගෙදරදීම හදාගන්න විදිහක් ගැන. මේකට ගොඩක් අඩු වියදමක් යන්නේ, ඒ වගේම ගොඩක් අඩු ද්‍රව්‍ය ප්‍රමාණයක් තමයි යන්නේ. අපි බලමු ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. butter cake, chocolate, දිය කරගත්ත butter, sprinkles, BBQ Sticks. අපි දැන් බලමු කේක් පොප්ස් හදන්න අපි ඉස්සෙල්ලාම මොනවද කරන්න ඕන කියලා. මම ඉස්සෙල්ලාම මේ වගේ භාජනයක් ගන්නවා. භාජනයක් අරගෙන කේක් මම අරගන්නවා මේ වගේ කෑලි 3ක් විතර. මේ කේක් කෑල්ල අරගෙන ඉස්සෙල්ලාම හොඳින් මෙහෙම කුඩු කරගන්නවා. මේ වගේ කුඩු කරගත්තට පස්සේ ඒකට මම දානවා බටර් තේ හැඳි 4ක් විතර. දාලා හොඳින් කලවම් කරගන්නවා. මෙන්න මේ විදිහට බටර් දාලා කලවම් කරගත්ත කේක් එක මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි මේකෙන් මෙන්න මේ වගේ සාමාන්‍ය ප්‍රමාණයකට ගුලි හදා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි අපි හදාගත්ත කේක් බෝල්ස් ටික තියෙන්නේ. මේක පුළුවන් නම් පැය භාගයක් විතර වගේ ෆ්‍රිජ් එකේ තියන්න පුළුවන් නම් හොඳයි. එතකොට මේ බටර් එකයි කේක් එකයි එකට මික්ස් වෙලා ඒක චුට්ටක් අර හයි වෙලා වගේ වෙනවා. එතකොට අපිට ස්ටික් එක ගහන්න අමාරු නැහැ. දැන් මෙන්න මේ විදිහට ස්ටික් එකක් අරගෙන මේ කේක් බෝල් එකට මම ගහනවා. මේ විදිහට ගහගෙන මේක විනාඩි 10ක් 15ක් විතර වගේ ෆ්‍රිජ් එකේ තියාගන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු අපි චොක්ලට් එක මෙල්ට් කරගන්නේ කොහොමද කියලා. දැන් අපේ චොක්ලට් එක මේ විදිහට අරගෙන මම අද අරගෙන තියෙන ඩාර්ක් චොක්ලට්. ඒ හින්දා මම මේකට දානවා බටර් තේ හැන්දක් විතර මෙල්ට් කරන්න කලින්. ඔයාලා මිල්ක් චොක්ලට් ගන්නවා නම් කිරි තේ හැන්දක් විතර දාලා මයික්‍රෝවේව් oven එකේ විනාඩි 1කමාරක් විතර හොඳට මෙල්ට් කරගන්නවා. මේ කියන්නේ මම ඩබල් බෝයිල් කරගත්ත චොක්ලට් එක. මෙන්න මේ වගේ ඩබල් බෝයිල් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේ වගේ කේක් බෝල් එකක් අරගෙන මෙන්න මේ විදිහට මේකට චොක්ලට් දාගන්නවා. මේ විදිහට මුළු බෝල් එකම වැහෙන විදිහට චොක්ලට් දාලා වැඩි චොක්ලට් ටික මෙන්න මේකට කරකවලා අපිට අයින් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට උඩින් ස්ප්‍රින්කල්ස් ටිකක් දාන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ සිලිකෝන් කොටුවක් වගේ එකක් කපාගෙන ඒකේ මෙන්න මේක ගහගන්න ඕනේ. තව එකක් කරමු. මෙන්න මේ විදිහට හදාගත්ත කේක් පොප්ස් ටික අපි පැය 2ක් 3ක් විතර කාලයක් ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. මේ චොක්ලට් ලේයර් එක ඝනකම වෙලා මේකට හොඳට මික්ස් සෙට් වෙනකම් අපි මේක ෆ්‍රිජ් එකේ තියලා අපි බලමු පැය 3කින් පස්සේ මේක කොහොමද තියෙන්නේ කියලා.
අපි එහෙනම් අපේ කේක් බොක්ස් ටික කාලා බලමු කොහොමද රස කියලා. කාලා බලන්නකෝ. ඔයගොල්ලොත් අපේ channel එකට කැමති නම් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් යෝජනා තියෙනවා නම් මට comment එකකුත් දාන්න.